ආයුබෝවන් ඔයාලට. අපි කවුරුත් වැඩිපුර තෙල් කන්න කැමති නෑනේ. ඒ වගේම තමයි අපි ගොඩක්ම කැමති නැහැ මහත් වෙන්න. ඒ වගේම කොලෙස්ටරෝල් වගේ ලෙඩ රෝගවලට. ඉතින් ඒ වුණාට මාළු පෙත්තක් බෙදලා කන්න. ඒකට නම් අපි කවුරුත් කැමති. ඉතින් අද මම ඔයාලට කියලා දෙනවා මාළු පෙත්තක් තෙල් බිඳුවක්වත් නැතුව බදින්නේ කොහොමද කියලා. ඇත්තටම මේක මාළු ග්‍රිල් කරන විදියක්. තෙල් චුට්ටක්වත් ඕන වෙන්නේ නැහැ. මේ විදිහට මාළු හදනවා නම් මේක ගොඩාක්ම සෞඛ්‍ය සම්පන්නයි. ඉතින් තෙල් වැඩි කන්න හොඳ නැති අයට ගොඩාක්ම හොඳයි මේ විදිහට මාළු හදන එක. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. මාළු පෙති ග්‍රිල් කරන්න මෙන්න මේ දේවල් තමයි අපිට ඕන වෙන්නේ. මාළු පෙති දෙකක්. මම ගත්තේ තෝර මාළු. ඔයාලට කෙලවල්ලා තලපත් වගේ ඕනම මාළු වර්ගයක් ගන්න පුළුවන්. ඔයාලට මාළු පෙති හොයාගන්න නැත්නම් මේ වගේ fish fillets ගත්තත් කමක් නැහැ. දෙහි ගෙඩියක යුෂ. මිරිස් කුඩු මේස හැඳි 1යි. කොත්තමල්ලි කුඩු තේ හැඳි 1යි. කහ කුඩු තේ හැඳි කාලයි. ලුණු කුඩු තේ හැඳි භාගයයි. මම දැන් මුලින්ම කරන්නේ මාළු පෙති දෙක මේ විදිහට පිඟානක් උඩින් තියා ගන්නවා. දැන් මුලින්ම දෙහි යුෂ ටික හොඳට මාළු වටේට ගා ගන්න. මේ විදිහට හරව හැම පැත්තෙම දෙහි යුෂ ගන්න. දෙහි යුෂ වලින් තමයි මාළු වල තියෙන පිලි ගඳයි පිලි රසයි නැති වෙන්නේ. දැන් ලුණු කුඩු ටික මේ විදිහට හොඳට දෙපැත්තෙම ගාන්න. මම දැන් කරන්නේ මේ දේවල් ඔක්කොම එකට කවලම් කරනවා. දැන් මේ විදිහට හොඳට තවර ගන්න. ඔයාලට මාළු පෙති දෙකකට මම කිව්ව ප්‍රමාණයන් හොඳටම ඇති. දැන් ඔයාලා මේ හැම තියෙන පැත්තෙත් හොඳට මේක තවර ගන්න. දැන් ඔයාලා මේ මාළු පෙති ටික විනාඩි 20ක් 30ක් මේ විදිහටම තියෙන්න දෙන්න. ඔයාලා කැමති නම් පැය 4ක් 5ක් ෆ්‍රිජ් එකේ දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් රැයක්ම ෆ්‍රිජ් එකේ දාලා ගන්නත් පුළුවන්. දැන් මම පෑන් එකක් රත් කරලා මාළු පෙති දෙක මේ විදිහට තියෙනවා. අපි දැන් තෙල් බිඳුවක්වත් දාන්නේ නැහැ. නිකම්ම මේ විදිහට මාළු පෙති දෙක තියන්න. දැන් ඔයාලා මේක පියනකින් වහලා හොඳට තැම්බෙන්න දෙන්න. මේ වෙලාවේ ලිපේ ගින්දර අඩුම කරගන්න. අඩු ගින්දරේ වැඩි වෙලාවක් මේක හොඳට බැදෙන්න තියන්න. දැන් ඔයාලා පියන ඇරලා මේ විදිහට අනිත් පැත්තට හරව ගන්න. ආයෙත් පියන වහලා තැම්බෙන්න තියන්න. මම දැන් මේක අනිත් පැත්තට හරවගෙන තියෙන්නේ. දැන් ඔයාලා නිතරම මේක පැත්තෙන් පැත්තට හරව හොඳට බැද ගන්න. මේ වගේ උඩ ටිකක් කළු වෙන්න ඕන. ගොඩාක් කළු වෙලා පිච්චෙන්න දෙන්න එපා.
මේ විදිහට ටිකක් කලුණාම ඇති. දැන් ඔයාලට පේනවනේ මාළු ටික හොඳටම තැම්බිලා තියෙන්නේ. ඉතින් ඒක නිසා කෑලි කැඩෙන්න පුළුවන්. ඔයාලා අනිත් පැත්ත හරවනකොට මේක පරිස්සමට හරව ගන්න. මාළු ටික දැන් තැම්බිලා. ඒ වුණාට මේක තව හොඳට ග්‍රිල් වෙන්න අපි තව ටිකක් වෙලා තියමු. දැන් බලන්න දැන් හොඳටම බැදිලා තියෙන්නේ. දැන් ඔයාලා ලිප ඔෆ් කරගන්න. ඔයාලට පුළුවන් මේ මාළු ටික මෙන්න මේ විදිහට පිළිගන්වන්න. ලූණු පෙති දෙහි පෙති අනිවාර්යයෙන්ම තියන්න. ඒ එක තමයි මේ මාළු ගොඩක්ම රසවත් වෙන්නේ. ඉතින් ඔයාලත් මේ විදිහට මාළු හදලා බලන්නකෝ. ගොඩක්ම සෞඛ්‍ය සම්පන්නයි. තෙල් එච්චරම හොඳ නැති අයට මාළු කන්න පුළුවන් වෙනස්ම ක්‍රමයක්. මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලගේ අදහස් යෝජනා පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.